Hello everyone and welcome to this new video series presented by Prime Visa Center. මේ වීඩියෝස් වලින් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගොඩක් අයට වැදගත් වෙන ප්‍රයෝජනවත් වෙන මාතෘකාවක් ගැන. ඒ තමයි පිට රටකට ගිහිල්ලා හයර් එඩියුකේෂන් එකට තමන්ගේ උසස් අධ්‍යාපනය හදාරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් මොන වගේ දේවල්ද දැනගන්න ඕනේ, විශේෂ අවධානය යොමු කරන්න ඕනේ මොන වගේ දේවල් වලටද කියන මාතෘකාව. ඉතින් අපි දන්නවා දැන් පිට රටකට ගිහිල්ලා හයර් එඩියුකේෂන් එකට පිට රටකට යනවා කිව්වහම ගොඩක් දෙනෙක්ගේ ඔළුවට එන්නේ හරිම කොම්ප්ලෙක්ස්, හරිම කොම්ප්ලිකේටඩ්, හරිම සංකීර්ණ ප්‍රොසෙස් එකක්. මොකද යන්න ගොඩක් ස්ටඩි ඩෙස්ටිනේෂන්ස් තියෙනවා, රටවල් තියෙනවා. ඒ වගේම තමයි වීසා ප්‍රොසෙස් එක හරිම කොම්ප්ලිකේටඩ්. ඊළඟට එන ලොකුම ප්‍රශ්නයක් තමයි බජට් එක. ඉතින් මේ වගේ දේවල් හින්දා ඇත්තටම කොහෙන්ද අපි පටන් ගන්නෙ, කොහෙන්ද ඉවර කරන්නේ කියන දේ ගැන ගොඩක් අයට අයිඩියා එකක් නෑ. ඉතින් Prime Visa Center එකෙන් මේ කරන වීඩියෝ සීරීස් එකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ සියලුම දේවල් ගැන සරලවම ඒ විස්තර ඔයගොල්ලන්ට කියලා දෙන එක. So we will try to break things down as much as we can to make things easier for all of you. Since we have a lot of areas to touch on, let's dive right into the video. දැන් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ UK ගැන. ඒ කියන්නේ ඔයා එංගලන්තයට ගිහිල්ලා ඔයාගේ උසස් අධ්‍යාපනය හදාරන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා නම් මේ වීඩියෝ එක ඔයාට. ඉතින් මේ දේවල් අද අපිත් එක්ක කතා කරන්න එකතු වෙලා ඉන්නවා මේ ක්ෂේත්‍රයේ අවුරුදු 25ක එක්ස්පීරියන්ස් එකක් තියෙන ගොඩක් ස්ටුඩන්ට්ස්ට UK ගිහිල්ලා ඒගොල්ලන්ගේ හයර් එඩියුකේෂන් එක සක්සස්ෆුල් කරගන්න උදව් වෙච්ච පුද්ගලයෙක්. ඒ තමයි Prime Visa Center එකේ අධ්‍යක්ෂ ප්‍රගීත් මధుරංග මහතා. Hello Mr. Prageeth, welcome to the video. Welcome Hello. to this show. මං ඉස්සෙල්ලම පටන් ගන්න කැමති වීඩියෝ එක මොනවද දැන් UK වල තියෙන ස්ටඩි ඔප්ෂන්ස්. කවුරු හරි UK වලට යන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා නම් ඒගොල්ලන්ට තියෙන choices මොනවද Mr. Prageeth? ලෝකේ අධ්‍යාපනය පටන් ගත්තම මූලික වශයෙන් පිටරට අධ්‍යාපනයක් කියන ගැන හිතපුවම මූලික වශයෙන්ම මතක් වෙන රටක් තමයි UK කියන්නේ. කියන්නේ ලංකාවේ ඉතිහාසය දැන් ගත්තොත් අපි කියන්නේ ඔක්ස්ෆර්ඩ් යුනිවර්සිටි එකෙන් ග්‍රැජුවේට් වුණා, නැත්නම් කේම්බ්‍රිජ් යුනිවර්සිටි එකෙන් ග්‍රැජුවේට් වුණා. එන්න ඒ වගේ අතීතයේ ඉඳලම මේ UK කියන ඩෙස්ටිනේෂන් එකට සෑහෙන ප්‍රමුඛත්වයක් තියලා තියෙනවා. එතකොට මේ ඩෙස්ටිනේෂන් එකට අපි කියන ෆවුන්ඩේෂන් ලෙවල් එකේ ඉඳලා PhD level එක දක්වා ස්ටුඩන්ට්ස්ට ඉගෙන ගන්න යන්න පුළුවන්. එතකොට මේ එක එක ලෙවල් එක අනුව ඒ ස්ටුඩන්ට්ස්ට හම්බෙන වරප්‍රසාද, එතකොට ඒගොල්ලන්ගේ සෙටල්මන්ට් එක, ඒගොල්ලන්ගේ කොයි වගේද PR path එක, ඒ යන ලෙවල් එක අනුව වෙනස් වීම තියෙනවා. ඉතින් UK කියන ඩෙස්ටිනේෂන් එකේදී අපිට ලෝකේ තියෙන ඕනෑම සබ්ජෙක්ට් ඒරියා එකක්, අපි හිතන ඕනෑම සබ්ජෙක්ට් ඒරියා එක ඉගෙන ගන්න අවස්ථාවක් තියෙන. ඒ වගේම ඒ පාඨමාලාවක්, ඒ උපාධියක්, එහෙම නැත්නම් පශ්චාත් උපාධියක්, එහෙම නැත්නම් PhD level එකක් ගන්න ඕනම කෙනෙක්ට ඉල්ලීමේ හැකියාවකුත් තියෙනවා.